හලෝ යාළුවනේ කොහොමද ඉතින් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Python වැඩකාරය YouTube channel එකට. අද වීඩියෝ එකෙන් අපි කතා කරමු Python operators ගැන. වීඩියෝ එක පටන් ගන්න කලින් කියන්න දෙයක් තියෙනවා. මම තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අපෝ අදම subscribe කරන්න. ඉතින් මුලින්ම ඔයාලට මතක් කරලා ඉන්න ඕන අද වෙනකොට අපේ channel එක පටන් අරගෙන සති දෙකක් වෙනවා. ඉතින් අපේ channel එකට subscribersලා මේ විදි 500 දෙනෙක් එකතු වෙලා ඉන්නවා සති දෙකක් ඇතුළත. ඉතින් ගොඩක් ස්තුතියි ඔයගොල්ලන්ට අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වුණාට. ඉතින් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාගේ යාළුවන්ටත් දැනගන්න මේ දේවල් share කරන්න. ඉතින් අපි යමු අද අපේ පාඩමට. හරි ඉතින් මම වෙනදා වගේ අදත් repl එක open කරගෙන ඉන්නවා. ඉතින් මොකක්ද මේ ඔපරේටර්ස් අපි ඔපරේටර්ස් ගැන තමයි අද කතා කරනවා කිව්වේ. ඉතින් මම ඔයගොල්ලන්ගේ ලේසියට මුලින් මේ කෝඩ් ටික ලියාගෙන ඉඳියා. කෝඩ් ටික ඔක්කොම තියෙනවා ලයින් 57ක්. ඉතින් මේ 57ම ටයිප් කර ඉන්න ගියත් ගොඩක් වෙලා යනවානේ. ඉතින් මේ ඔපරේටර් එකකින් ඔපරේටර් එක මම දාලා මේ ප්‍රෝග්‍රෑම් එක ලිව්වා. ඉතින් මම ඔයාලට ස්ටෙප් බයි ස්ටෙප් පැහැදිලි කරන්නම්. කොහොමද මේ ඔපරේටර්ස් පාවිච්චි කරන්නේ, මේ ඔපරේටර්ස් ටයිප්ස් මොනවද, ඊට පස්සේ මේ අවුට්පුට් එක ගන්න කොහොමද කියලා. ඉතින් මම මේක පොඩ්ඩක් පේන්න තව කරගන්නම් මේ විදිහට. හරි. හරි. ඉතින් මේ විදිහට operators types කීපයක් තියෙනවා. ඉතින් මම මෙතනින් ඒ ටික කමෙන්ට් කරගත්තා. එකක් තමයි arithmetics, ඊට පස්සේ assignment, ඊට පස්සේ comparison, logical. arithmetic operators කියන්නේ ඔයා ගණිත කර්මවලදී අපි මේ දිනදා ජීවිතයේදී භාවිත කරන එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම වගේ operators වර්ග. assignment operators කියන්නේ පැවරුම් කාරක සිංහලෙන් කියනවා නම් මේ පැවරුම් කාරක එහෙම නැත්නම් මේ යම් අගයක් තවත් අගයකට පවරන්න Python වලදී මේ assignment operators පාවිච්චි කරනවා. අපි පල්ලෙහාදී ඉගෙන කතා කරමු. ඉතින් ඊට පස්සේ තියෙන comparison operators. ඊට පස්සේ මේවට සිංහලෙන් කියනවා සැසඳුම් කාරක කියලා. සැසඳුම් කාරකයකදී කරන්නේ වම් පැත්තේ යම් අගයක් තියෙනවා, දකුණු පැත්තේ තවත් අගයක් තියෙනවා මේ ඔපරේටර් එකට දෙපැත්තෙන්. ඉතින් මේ අගයන් දෙක සසඳලා බලනවා එකක් කුඩාද විශාලද, මේ විදිහට comparison operators කියලා අපි මේ විදිහට මේවට කියනවා. ඊට පස්සේ logical operators කියලා දිනවා and or not කියලා ඔයාලා computer science හරි information technology හරි ඉගෙන ගන්නවා නම් වාට ඉගෙන ගන්න හම්බ වෙනවා logic gates කියලා දෙයක්. ඉතින් එතනදී කතා වෙනවා and or not කියලා gate කිහිපයක් ගැන. ඉතින් මේ gates කොහොමද මේ Python වලදී පාවිච්චි කරන්නේ කියලා තමයි මේ logical operators වලදී කතා වෙන්නේ. ඉතින් අපි මුලින්ම යන් මේ arithmetic operators වලට. arithmetic operators කියන්නේ මොනවද? මම කලිනුත් කිව්වා අපි ගණිතයේදී එදිනදා ජීවිතයේදී භාවිත කරන එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම වගේ දේවල් තමයි මේ arithmetic operators කියලා කියන්නේ. ඉතින් පළවෙනියටම තියෙනවා අපිට addition. එහෙම නැත්නම් එකතු කිරීම. ඊට පස්සේ මෙලින්ම මම මෙතනට දීලා තියෙනවා x සමානයි 10යි y සමානයි 2යි කියලා. මම ඔයාලට කලින් කරා මේ විදිහට අගයන් කොහොමද value එකකට පවරන්නේ කියලා. ඉතින් මේ විදිහට value එකක් හදලා අපි x කියලා date x කියලා variable එකක් හදලා x වෙන variable එකට 10 කියන අගය පවරලා තියෙනවා. ඉතින් මේක ගැන කලින් වීඩියෝ එකක් කරා. ඔයා මේ ගැන හරියටම දන්නේ නැත්නම් අපේ කලින් ඒ වීඩියෝ එක බලලා ඉන්න. හරි. දැන් යම් මොකද්ද මේ addition කියන්නේ කියලා බලන්න. ඉතින් මේ addition එකේදී වෙන්නේ x ගේ අගය, ඒ කියන්නේ මේ 10 y ගේ අගයෙන් y ගේ අගයට එකතු කරනවා. x ධන y. ඒක print කරනවා. අපි මේක run කරොත් අපිට ඒක බලා ගන්න පුළුවන්. ඉතින් subtraction x ගේ අගයෙන් y ගේ අගය අඩු කරනවා. ඉතින් මෙතනදී මේකේ x ගේ අගයෙන් ඒ කියන්නේ 10 ධන 2 තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. මම මේ කමෙන්ට් එක ඉස්සෙල්ලා ලියා ගන්න. ඉතින් මේ 10 ධන 2 උත්තරේ 12යි කියලා තමයි මෙතන අපිට output එක. මෙතන output එක අපිට බලා ගන්න හම්බ වෙන්නේ 12 කියලා. output එකක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඊට පස්සේ 10න් දෙකක් අඩු කරලා 8යි. මේ විදිහට වඩා පුළුවන් Python වලදී පාවිච්චි කරන්න එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම. මේ හතර ඔයගොල්ලෝ දන්නවනේ. ඉතින් මොකද්ද මේ modulus කියන්නේ? හිතන්න ඔයාට තියෙනවා මෙතනදී 10. ඊට පස්සේ ඔයා 10 බෙදනවා දෙකෙන්. 10 දෙකෙන් බෙදුවාම එන ඉතිරිය බිඳුවයි. හිතන්නකො ඔයා 10 3න් බෙදුවයි කියලා. 10 3න් බෙදුවොත් එන ඉතිරිය 1යි. ඉතින් මේ ඉතිරිය බලන එකට අපි කියනවා modulus කියලා. ඉතින් 10 දෙකෙන් බෙදුවොත් ඉතිරිය බිඳුවයි. ඉතින් මෙතනදී අපිට උත්තරේ බලා ගන්න හම්බ වෙන්නේ බිඳුවයි කියලා.
ඉතින් මේ එක්ස්ප්ලනේෂන් කියන්නේ මෙහෙමයි මේක බලය. ඒ කියන්නේ 10 දෙවෙනි බලය 10 වරක් 10 100යි කියලා තමයි අපිට උත්තරේ බලා ගන්න හම්බ වෙන්නේ. ඊට පස්සේ මේ ෆ්ලෝ ඩිවිෂන් කියන්නේ මෙහෙම කියන්නම්කෝ ඒක. ඔයා නෑ මම ඒක රන් කරලා පෙන්නලා ඔයාලට කියන්නම්. ඒකෙදි මෙහෙමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. මෙතන ඩිවිෂන් එකේදී 0.5 උත්තරේ විදියට හම්බ වෙනවා. ඊට පස්සේ කියන්නේ 10 බෙදීම 2 උත්තරේ දශම සංඛ්‍යාවක් එක්ක තමයි සාමාන්‍ය ඩිවිෂන් එකේදී බලා ගන්න හම්බ වෙන්නේ. ඒ වුණාට මේ ෆ්ලෝ ඩිවිෂන් එහෙම නැත්නම් අපි මේකට රියල් ඩිවිෂන් කියලාත් කියනවා. ඉතින් මේකේදී අපිට දශම සංඛ්‍යා බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. හිතන්න ඔයා මෙතන 10 බෙදීම 3 මේකේ ඉතිරිය 10 3න් බෙදුවාම දශම සංඛ්‍යාවක් එක්කනේ එන්නේ. ඒත් මෙතනදී ඔයාට ඒත් 10 3න් බෙදුවාම උත්තරේ 3යි කියලා එනවා. ඒ උනට 3.33333 තමයි 10 3න් බෙදුවාම උත්තරේ එන්නේ. මේ 3 ඒ ටික එන්නේ නැහැ මෙතනදී. ඉතින් ඔයා මේක මෙතනදී 10 3න් බෙදුවොත් එහෙම ඔයාට මේක බලා ගන්න පුළුවන්. මේ විදිහට 10.333 ඔය විදිහට බලා ගන්න. ඉතින් මේ විදිහ ගණිත කර්ම වලට පාවිච්චි කරන ඔපරේටර්ස් වලට කියනවා අපි arithmetic operators කියලා. මේ ඔපරේටර්ස් වලින් මොකක් හරි තේරුම් නැති දෙයක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. මම මේ ගැන වැඩි විස්තර කරන්න ගියේ නැහැ. මොකද මේවා ගොඩ දෙනෙක් දන්න ඔපරේටර්ස්. ඉතින් ගණිතයේදීත් අපි පාවිච්චි කරනවා. ඉතින් හරි අපි ඊළඟට යමු. ඊළඟකේදී කතා කරන්නේ assignment operators සැසඳුම් කාරක. ඉතින් මෙතනදී මම කරලා තින්නේ ඒ විදිහේ සැසඳුමක්. ඉතින් මේකෙදි මේ වෙලා තින්නේ b ටයි c ටයි d e f g h i කියන අංකයන් ඔක්කොටම පහේ ඉලක්කම දීලා තියෙනවා. ඉතින් ඔයාලට මොකද මෙහෙමත් දෙත හැකි b සමානයි 5යි. ඊළඟට ගිහිල්ලා c සමානයි 5යි. මම මේ විදිහේ පේලි ගොඩක් ලියන්න අකමැති නිසා තමයි මේ විදිහට දීලා තින්නේ. ඒ වුණාට මේ මෙතන ඊට පස්සේ මේ දීලා ඒ තමයි මේ අලුතෙන් ගාණක් අපි පටන් ගන්න තියෙන්නේ. මේක උඩේකට සම්බන්ධ නැහැ. මෙතනදී අපි කරන්නේ මේ හැම අගයකටම 5 කියන වැලියු එක දීලා තියෙනවා හැම variable name එකකටම. ඉතින් මෙතනදී මුලින්ම වෙලා තියෙන්නේ මේ පහේ ඉලක්කම පහේ අගය ඒ කියන variable එකට ගිහිලා තිනවා. ඒ කියන්නේ මෙතන මේ වම් පැත්තේ දකුණු පැත්තේ තියෙන අගය වම් පැත්තට පවරන්න. ඒකට තමයි ඒක නිසා තමයි අපි මේ කියන්නේ මේවට පැවරුම් කාරක කියලා. ඉතින් වම් පැත්තේ අගය දකුණු පැත්තට පවරනවා. ඉතින් වම් පැත්තේ තියෙන 5 දකුණු පැත්තට පැවරුවාම ඒට මේ පහේ අගය යනවා. ඉතින් ඒට මේ පහේ අගය ගියාම අපි මෙතනදී a print කරන්න කියලා කිව්වොත් මෙහෙම ඔයාලට මෙතන බලාගත්ත හැකි 5 print වෙලා තියෙනවා a වෙනුවට. ඉතින් ඊළඟ එකේදී කියන්නේ ධන සමාන. මුලින් තිබ්බේ සමාන විතරයි. ධන සමාන 3. ඉතින් මේකටම ඒ කියන්නේ මේක මේ අපිට තව විදිහකට ලියත හැකි b සමානයි b ධන 3. මෙන්න මේක. ඔය මේකමයි එතනදිත් කියන්නේ. ඒ කියන්නේ මෙහෙමයි. b ට 3ක් එකතු කරලා පවරන්න. ඒ කියන්නේ b කිය අගය හිතන්නකෝ දැන් මෙතනදී අපි b ට දීලා තියෙන්නේ 5යිනේ. b කිය අගය 5යි. ඉතින් මේ b කිය අගය 5 වෙන තැන ඒ කියන්නේ මෙතන 5යි. 5 ධන 3. උත්තරේ වෙන්නේ 8යි. ඉතින් අපිට මෙතන 8 මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන ධන සමාන කියන්නේ b ගේ අගයට ආයි b ගේ අගය එකතු කරලා ඒකට තව 3ක් එකතු කරලා පවරන්න කියන එක. ඉතින් ඍණ සමාන කිව්වහම 3ක් අඩු කරලා පවරන්න. ඒ වගේ ಗುಣ කිරීම දාලා සමාන ලකුණ දැම්මම ಗುಣ කර පවරන්න. ඒ කියන්නේ මේක d 3ෙන් ಗುಣ වෙලා වම් පැත්තට පැවරෙනවා. ඒ විදිහට ඉතින් ඔයාලට මෙහෙම අපි 5 තිබ්බේ මේ හැම එකකටම d ට 5 තිබ්බේ. ඉතින් d 5න් මේකේ 5 3ෙන් ගුණ වුණාම 15යි. මේ 15 තමයි මේ විදිහට මෙතන print වෙලා තියෙන්නේ. ඊට පස්සේ බෙදා පවරන්න. ඒ කියන්නේ මේක 3ෙන් බෙදිලා ඒ අගේ ඊට යන්න කියලායි කියන්නේ. මේ විදිහට මේ module operator එකත් අපිට එහෙම පාවිච්චි කරන්න පුළුවන්. real division එක මේ විදිහට exponential ඔක්කොම මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ උගන්වපු දෙකේ තේරුම් නැති දෙයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න පල්ලෙහායින්. ඉතින් මේ ටික තේරුණා ඇති කියලා මම හිතනවා. ඉතින් මේ විදිහට අපිට මේ ඔපරේටර්ස් පාවිච්චි කරන්න පුළුවන්. මේකෙදි අපි කරේ වම් පැත්තේ දකුණු පැත්තේ තියනගේ වම් පැත්තට පවරපු එක. සරලවම මුලින් අපි a කියන තැනට 5 කියන වැලියු එක ඇඩ් කරා. ඊට පස්සේ එකතු කරලා ඇඩ් කරා
අඩු කරලා ඇඩ් කරා ගුණ කරලා ඇඩ් කරා ওই විදිහේ දේවල් තමයි අපි කරේ. ඉතින් ඊළඟට තියෙනවා අපිට comparison operators. මොනවද මේ comparison operators කියන්නේ? මොනවද මේ අපි compare කරලා බලන්නේ? අපි මේකෙදි සැසඳීමක් කරලා බලනවා මේ operators පාවිච්චි කරලා මොකක්ද මේ දෙකෙන් true or false වෙන්නේ කියලා. ඉතින් අපිට කලින් assignment operators වලදී මේ arithmetic operators වලදී දෙකේම ආවේ උත්තරේ විදිහට ඉලක්කම. ඉතින් ඒ වුණාට මේ comparison operators වලදී තත්ත්වය ටිකක් වෙනස්. comparison operators වලදී output එක එන්නේ true or false විදිහට. ඉතින් හිතන්න ඔයා මෙතන check කරනවා 10 සමානද 10ට. උත්තරේ ඔව්. හරිද? ඉතින් equal ඒ කියන්නේ මේක සමාන බව සමානද කියලා අපි පරිගණකෙන් අහනවා. Python වලදී අපි මේක මෙහෙම අහනවා. ඉතින් ඔයා අහනවා පරිගණකෙන් 10 10ට සමානද? එතකොට පරිගණකය අපිට කියනවා ඔව්. ඒ කියන්නේ true කියලා අපිට උත්තරයක් දෙනවා. ඊට පස්සේ අපෙන් ආයි අහනවා 10 10ට අසමානද? not equal. not equal එකට පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහේ ඔපරේටර් එකක්. equal එකට සමානද කියලා අහන සමාන ලකුණු දෙකක්. අපි තනි සමාන ලකුණක් මෙතනදී පාවිච්චි කරේ මේ දකුණු පැත්තේ අගය වම් පැත්තට යන්න. ඉතින් මේකෙදී උනේ දකුණු පැත්තේ අගය වම් පැත්තට ගියා. ඉතින් සමාන ලකුණු දෙකක් දැම්මහම අහන්නේ දකුණු පැත්තේ අගය වම් පැත්තට යන්න නෙවෙයි මේකදී අහන්නේ මේ වම් පැත්තේ තියෙන අගය දකුණු පැත්තට සමානද කියලා. ඉතින් 10 10ට සමානද කියලා තමයි මේ අහන්නේ. ඊට පස්සේ අහනවා 10 10ට අසමානද? not equal. ඒක පෙන්වන්නේ හර්ෂාදී ලකුණයි සමානයි. ඉතින් 10 10ට අසමාන නෑ සමානයි. ඒ හින්දා උත්තරේ fails කියලා එනවා. ඊට පස්සේ greater than. එක විශාලද දෙකට වඩා. මේක සාමාන්‍ය ගණිතයේදී භාවිතා කරන තියරි එකමයි. ඉතින් එක විශාලද දෙකට වඩා නැහැ. එහෙම වුණොත් උත්තරේ fails කියලා තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඊට පස්සේ ආයෙ අහනවා 10 කුඩායිද 20ට. ඉතින් 10 කුඩායිද 20ට උත්තරේ ඔව් 10 20ට වඩා පොඩි. ඒක හින්දා උත්තරේ අපිට true කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට අහනවා greater than or equal. මේ ඔපරේටර් එකට කියනවා greater than or equal. ඉතින් 5 විශාලයි හෝ සමානයිද? විශාල නැහැ ඒත් සමානයි. ඒ නිසා උත්තරේ true කියලා පෙන්නනවා. ඉතින් ඊට පස්සේ තියෙන්නේ less than or equal. 4 කුඩා හෝ සමානයිද 5ට? ඔව් 4 කුඩයි. ඉතින් කුඩා නිසා true කියලා print වෙනවා. සමාන නැහැ හැබැයි කුඩයි. මේ operators දෙකෙන් එකක් සත්‍ය වුණොත් ඇති. ඉතින් සමාන නැහැ කුඩා. ඒ නිසා උත්තරේ සත්‍යයි true කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ operators මතක තියාගන්න සමාන ලකුණ දෙකක් පාවිච්චි කරනවා සමානද කියලා අහන්න. ඊට පස්සේ not equal නම් හර්ෂාදී ලකුණයි සමාන ලකුණ. ඊට පස්සේ greater than less than greater than or equal less than or equal මේ විදිහට කීපයක් තියෙනවා. මේ ටික මතක තියාගන්න ඕන. හරි ඊළඟට තියෙනවා Python logical operators කියලා. මොනවද මේ logical operators කියලා කියන්නේ? ඉතින් මම කලිනුත් කිව්වා අර ඔයා Python නෙවෙයි මොන programming language එක කරත් ඔයා computer science වලදී හරි information technology වල හරි ඔයා ඉගෙනගෙන තියෙනවා නම් and no o වගේ gates ගැන ඔයා මේකේ theory එක දන්නවා. and කියන්නේ and වල output එක එන්නේ දෙපැත්තම සත්‍ය නම්. ඒ කියන්නේ අපි එකේ ඉලක්කම් දෙකක් input එක විදිහට දුන්නොත් තමයි output එකත් එකේ ඉලක්කමක් වෙන්නේ. ඒ කියන්නේ ආදාන සියල්ලම සත්‍ය නම් ප්‍රතිදානය සත්‍යයි. ඉතින් මෙතනත් මේ විදිහට තියෙනවා m කුඩයි 5 ඊට පස්සේ m කුඩයි 10. ඉතින් ඊට පස්සේ මේකේ and operator එකක් පාවිච්චි කරලා තියෙන්නේ මෙතන m ගේ අගය 5යි. ඉතින් මෙතනදි වෙන්නේ 5 කුඩාද 5ට කියලා අහනවා. කලින් අපි කතා කරපු මේ comparison operators පාවිච්චි කරලා and operator එකට දකුණු අත පැත්තෙන් අහනවා 5 කුඩායිද 10ට. මේක හරි 5 කුඩයි 10ට. නමුත් මේක වැරදි. 5 කුඩා නෑ 5ට. 5 සමානයි. ඒ උනට කුඩා නෑ. ඉතින් මේ and එක පාවිච්චි කරාම මෙන්න මේ තර්කයයි පළවෙනි logic එකයි ඊට අනිත් පැත්තෙන් තියෙන අනිත් logic එකයි logics දෙකම සත්‍ය නම් විතරයි ප්‍රතිදානයේ සත්‍ය වෙන්නේ. ඉතින් අපිට ඉතින් මේකෙදි මේ output එක මෙතන fails කියලා බලා ගන්න හම්බ වෙන්නේ ඒකයි. මොකද මේකේ ප්‍රතිදානය
අසත්‍යයි. මොකද සත්‍ය වෙන්නේ මෙතනදී එක පැත්තක් විතරයි. හිතන්න ඔයා මෙතන පොඩි ඉලක්කමක් දැම්ම කියලා m වෙනුවට 3. දැන් 3 කුඩායි 5ට වඩා. දැන් මේක සත්‍යයි. කියන්නේ දෙපැත්තම සත්‍යයිනේ. ආයි රන් කරනවා. ඉතින් රන් කරාම යාට මෙතන true කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ආයේ මම පෙන්නන්නම් ඊළඟ එකේදී ඕපරේටර් එක දෙපැත්තෙන් එක පැත්තක් හරි සත්‍ය නම් output එක true වෙනවා. ඒ වුණාට මෙතන fails වෙලා තියෙන්නේ. අපි බලමු m කුඩාද 5ට වඩා. 5 කුඩායිද 5ට වඩා නැහැ. ඒකත් අසත්‍යයි. 5 කුඩායිද 4ට වඩා නැහැ. ඒකත් අසත්‍යයි. 5 විශාලයි 4ට වඩා. ඒ කියන්නේ දෙපැත්තම අසත්‍යයිනේ. ඒ නිසා මේකේ ප්‍රතිදානයත් අසත්‍යයි. හිතන්නකෝ දැන් මම මෙතන දානවා 3 කියලා. 3 කුඩායිද 4ට වඩා. ඔව්නේ. එතකොට එක පැත්තක් හරි සත්‍යයි. දැන් AND එකේදී නම් දෙපැත්තම සත්‍ය වෙන්න ඕනේ වුණානේ. ඒ කියන්නේ මේ පැත්තත් පිළිතුර true වෙන්න ඕන, මේ පැත්තත් පිළිතුර true වෙන්න ඕන. එහෙම වුණොත් තමයි answer එක true කියලා අපිට බලා ගන්න හම්බ වෙන්නේ. දැන් මෙතනදී එක පැත්තක් විතරයි true. ඕපරේටර් එකේදී. ඉතින් මේක run කරොත් මෙතනත් අපිට true කියලා බලා ගන්න පුළුවන්. ඊළඟ එක not operator එක. ඒ කියන්නේ අපි දාන ප්‍රතිදානයේ අනිත් පැත්ත. බලන්න මෙතන 5 කුඩයිද 5ට. ඒ කියන්නේ m ට. ඉතින් අපිට කලින් AND operator එක පාවිච්චි කරලා මේකේ output එක ගත්තාම මේකෙදි අපිට false කියලා output එකක් බලා ගන්න හම්බ වුණේ. ඒත් මෙතනදී අපිට බලා ගන්න හම්බෙන්නේ true කියලා එකක්. ඉතින් ඒක වෙන්නේ මෙහෙමයි. 5 කුඩයිද 5ට නැහැ false. ඉතින් එතකොට 10 ආයි චෙක් කරලා බලන්න ඕනෙත් නැහැ. කොහොමත් AND operator එකේදී එක පැත්තක් අසත්‍ය වුණ ගමන් පිළිතුර අසත්‍යයි. ඊට පස්සේ not operator එකේදී වෙන්නේ දැන් මෙතන මේ false කියලා එළියට ආපු අගය not ඒ කියන්නේ නැති යන අර්ථය. ඒ කියන්නේ දැන් මේක false නේ අපිට එන්නේ මේ 5 කුඩා නැහැනේ 5ට වඩා. ඒ නිසා ඒකේ අනිත් පැත්ත අපිට true කියලා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ විදිහට true කියලා අපිට output එක හම්බ වෙනවා. ඉතින් මේ logical operators තේරුම් නැත්නම් ඔයාට මුලින්ම logic gates ඉගෙන ගන්න වෙනවා. මේ logical operators හරියට පාවිච්චි කරන්න. ඉතින් මූලික කරුණු වලදී මේ logical operators වැඩියෙන්ම පාවිච්චි වෙන්නේ උනාට අවශ්‍ය වෙන වෙලාවල් තියෙනවා. ඉතින් මේ AND operator එක, not operator එක, operator එක මේක තේරුම් නැත්නම් අපි මේක ගැන වෙනම වීඩියෝ එකක් කරමු. ඒක කමෙන්ට් එකක් දාන්න. මම විශ්වාස කරනවා ඔයාට අනිත් උඩේ වණන් තේරෙන්නේ නැති මේ comparison operators, ඒ වගේම assignment operators, මේ arithmetic operators කියන જાති. ඉතින් මේ ගැටලුවක් එනවා නම් බොහෝ දුරට එන්නේ මේ logical operators වලදී. ඉතින් මේ logical operators වලට මොකක් හරි තේරුම් නැත්නම් එහෙම දෙයක් තියෙනවා නම් කියන්න. අපි ඒකට අපි මේ and not or gate පාවිච්චි කරන විදිහ ගැනත් එක්ක මූලික කරුණුත් එක්ක අලුත් වීඩියෝ එකක් හදන්නම් ඒකට වෙනම. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඔයාගේ යාළුවන්ටත් මේ දේවල් දැනගන්න යාළුවෝ එක්කත් share කරන්න. දිගටම අපිත් එක්ක එකතු වෙලා අපව subscribe කරලා අපිත් එක්ක ඉන්න. ඉතින් අපි අලුත් වීඩියෝ ගොඩක් ඉස්සරහට අරන් එනවා. එහෙනම් සුබ දවසක් අපි ඉන්නේ.